ජනප්‍රවාදයේ එන දරුණුම ලේ පිපාසිතම යක්ෂයා තමයි රීරි යකා. හැබැයි මිනිස්සුන්ට වගේම මේ යකාටත් එයාගෙම කියලා පොඩි පොඩි ප්‍රශ්න තියෙනවා. මම තමයි කැලේටම ඉන්න බය හිතෙනම යකා. පෙරේදා රෑ ඉඳන් ලේ බිඳක් බීවේ නැහැ. අද නම් කොහොම හරි මිනිහෙක්ව බය කරලා ලේ ටිකක් බොන්න ඕනේ. අන්න අතන මිනිහෙක් ඉන්නවා. අද මගේ වාසනාවන්ත දවස. හෙමින් හෙමින් ළඟටම ගිහින් ඩෝං ගාලා බය කරනවා. 1 2 3. අයියෝ, මේ මොකක්ද මේ? ඈ? මේවා ලේ නෙවෙයිනේ. මේ මිනිස්සු කන ජාති මාර පුදුමයි. මට වමනෙට වගේ. කුඹුර හරියන්නේ නැහැ. මම යනවා කෙලින්ම ගෙදෙට්ටම. ෂා, මෙන්න නියම ගොදුර. හොඳට නිදි. දැන් ඉතින් වැඩේ ලේසි. මේ මොන කරුමයක්ද? ඈත් වෙයව් මගෙන්. අයියෝ, මම මිනිස්සුන්ගේ ලේ බොණ්ඩ ආවම මුන් මගේ ලේ බොණ්ඩ හදනවා. බේරගනියෝ. මට එපා මේ ලේ. මම දුවනවා. අන්න අතන ලොකු ලේ තට්ටුවක් තියෙනවා ගහේ එල්ලිලා. මම ඒක කනවා. මිනිස්සුන්ගේ ලේ බොන්න ආපු යකා අන්තිමට නයි මිරිස් කාලා ලිඳට පැන්නා. නරක වැඩ කරන්න යන අයට වෙන්නේ ඔන්න ඔහොමයි.